ඇතරම අපේ රටේ මේ මොහොතේ හිඟයක්සේම දරා ගන්න බැරි තරමට මිල ඉහළ යාමක්ද තිබෙනවා. පාන් පිටි කිලෝ වේ ඉඳලා බිත්තරේ දක්වා මිල ඉහළ ගින්. පාන් ගෙඩිය රුපියල් 130ක් විතර වෙනවා. බිත්තරයක් රුපියල් 32ක්. මේ විදිහට ගණන් ගිහින් තියෙන බහණ්ඩ මිල ලියන්න ගියොත් ඒක දැන් ජීවිතේ තරම් දිගු ලයිස්තුවක් වෙලා අවසන්. සිමෙන්ති මිල ඉහළ ගියේ හිතා ගන්නත් බැරි විදිහට. අද රට තුල සිමෙන්ති පවා හිඟයි. ඒ නිසා අත්උදව් කරුවගේ සිට මේසන් බාස් දක්වා අසරණ වෙලා. මොනවාගේ කියනවනම් ඉතින් මහත්ය කතා කරලා වැඩක් නැහැ ඉතින්. කිසිම දෙයක් කතා කරලා තේරුමක් නැහැ. පිට අත්ලා තියෙන ඉරණම නම් ඉතින් කණ්ඩවත් නැහැ ගෙවල්. මාස ගානකට පස්සේ තමයි පොඩි වැඩක් වාන මේ වැඩේ කරා. සිමෙන්ති මිල ගොඩක් ඉහළට ගිහිල්ලා තියෙන දැන්. සිමෙන්ති මිටික මිල ඇවිල්ලා රුපියල් 1800ක් 2000ක් අතර. මිනිස්සු ඒ මිලට සිමෙන්ති අරන් ඉතින් ගෙවල් දොරවල් හදන්න කැමති වෙන්නේ නැහැ. මේ සිමෙන්ති ලොරියක් ආවේ 2020කින් විතර. ආය 2020කට පස්සේ තමයි ආයෙනව නම් එන්නේ. ඉතින් අපි ජීවත් වෙන්න ඉතින් අපිට ගියක් කර තියාගෙන ඉන්න ඕනනේ. දරුවන්ට ප්‍රශ්න පත්‍රය දෙන්න තරම්වත් කඩදාසි නැති බව ලංකා ගුරු සංගමේ සභාපති ප්‍රියන්ත ප්‍රනාන්දු මහතා පවසනවා. පරණ කළු ලෑල්ලට යලි පණ දීලා ප්‍රශ්න පත්‍රයේ එහි ලියලා උත්තර ලියන්න වෙයිද? වාර විභාගයේ ක්‍රියාත්මක කිරීම සඳහා ප්‍රශ්න පත්‍ර ලබා දීමට කොළ නැහැ. මේ නිසා පළාත් කීපයකම ප්‍රශ්න පත්‍ර මුද්‍රණය කරලා නැහැ. ඒ தත්ත්වය රට පුරාම යම් යම් මට්ටමකට මේක බලපාල තියෙනවා. ඉතින් මේකට පිළියමක් විදියට ෆෝන් කියන්නේ උසස් පෙළ ප්‍රශ්න පත්‍ර කළු ලෑලි වල නැත්තම් විවිධ වෙන වෙන ක්‍රමයකට ප්‍රදර්ශනය කරලා ළමයින්ට ලියා ගන්න සලස්වන්න කියලා. දැන් මේක ඇත්තටම මේක විහිළුවක්. උතන අවසාන වාර විභාගයට අවශ්‍ය ප්‍රශ්න පත්‍ර දෙන්නේ නැහැ. ප්‍රශ්න පත්‍ර දෙන්න කඩදාසි නැහැ කියලා. රටේ අර්බුදයේ මොන தත්ත්වයක තියනවද කියන එක පැහැදිලි. මේ අතර දැන් සමහරු මිල වැඩි කරන්න හිතා ගන්නත් බැරි විදියට. දුම්රියේ තමයි ජනතාවට මේ වෙලාවේ අඩුම ගාස්තු ඇති ප්‍රවාහන ඒකත් සමහර ප්‍රදේශවල ගාස්තු 50%කින් හිතූ ආකාරයට මිල වැඩි කරලා. දුම්රිය දෙපාර්තමේන්තුව කිසිදු පූර්ව දැනුම් දීමකින් තොරව ඊයේ මැදම රාත්‍රියේ සිට නගරාන්තර සහ දුර්ගමන් සේවා විශේෂ ශීඝ්‍රගාමී දුම්රියවල ගාස්තු සංශෝධනයක් කරලා තියෙනවා. හැබැයි ප්‍රවේශ පත්‍ර නිකුත් කිරීම කරන්නේ දුම්රිය ස්ථානාධිපතිවරු අපිව දැනුවත් කිරීම කළා නෑ. අදාළ ලේඛනය පෙරේදා දිනේ නිකුත් කළාට කිසිදු දුම්රිය ස්ථානයකට මේ මොහොත වෙන විට ලැබිලා නෑ. මේ වගේ ක්ෂණිකව තීන්දුව తీරන ගැනීමෙන් මගින් හා ගැටෙමින් ඉන්න දුම්රිය ස්ථානාධිපතිවරුන්ට දැඩි අපහසුතාවයක් වෙනවා. මේ මොහොත වෙනුවට ඉන්ධන අර්බුදයක් දැඩිව තියෙනවා. ඒ තියෙනකොට දුම්රියට මගින් වැඩි වෙලා තියෙන මොහොතක හිතු ගණන් වලට ප්‍රවේශ පත්‍ර වැඩි වෙලා තියෙනවා. ගම වේදනා සමහර ප්‍රවේශ පත්‍ර 50%කින් පමණ, සමහර ප්‍රවේශ පත්‍ර 60%කින් පමණ මේ ආකාරයේ විවිධ ආකාරයට වැඩි කළා. හරියාකාරව අපිව දැනුවත් නොකර මේ කටයුතු කිරීමට අපි විරුද්ධයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.